අද පොඩි වීඩියෝ එකක් කරන්න හිතන් හිටියා. අහමත් ඇවිල්ලා කියලා කිව්වා විලක් හදමු කියලා. මුලින්ම වල හාරගමු. ආයුධ පාවිච්චි කරද්දි පරිස්සමෙන්. ආ බඩි ඒ ටික බුරුල් කරලා දෙන්න. ඔන්න අපි වල කපලා ඉවරයි. මේකට නම් කාගෙන්වත් උදව් ගත්තේ නෑ. දැන් තියෙන්නේ මේ වටපිටාව සුද්ධ කරලා ඉටි කොලයක් ගෙනත් දාන්න තමයි. දැන් මට ඉටි කොළ ගේන්න යන්න වෙන්නේ නෑ. ඒ නිසා අයියට කියලා කෝල් එකක් දීලා ගෙන්න ගමු. අහමෙට් නම් බරටම වැඩ. දැන් තියෙන්නේ මේ මුල් ටික අයින් කරගෙන ඉටි කොලේ දාගන්න. ඊයේ හවස් වුණා මේ වැඩ ඉවර වෙද්දි අද ඉටි කොලේ ගෙනාවා අයියා. අද අහමුඩුත් නෑ. මේ ලොකු මුල් නම් උදැල්ලෙන් කපන්න වෙයි. ඔන්න මුල් ටික හරි. දැන් තියෙන්නේ ඉටි කොලේ දාගන්න. දැන් මේ ඉටි කොලේ පලා ගන්න ඕනේ. අක්කා මහන්සියට දෙහි පීන එකක් හදා දුන්නා. රසයි. වෙලාව හැටියට මරු. ආ ඒකත් හරි. අහමඩ නැති නිසා පොඩි අයියාගේ සපෝට් එක ගන්න වෙනවා.